ඔයාට කියන්න නිකි, ශනුලි නංගි මාර හොඳයි. නංගි නංගි නෙවෙයි අක්කා. නෑ නෑ, එයා මටත් වඩා බාලයි. බාල වුණාට නෑදෑකම අනුව එයා ඔයාගේ අක්කා. මොකද එයා ඔයාගේ අයියාගේ වයිෆ්. ඔව් ඉතින්. නෑදෑකම අනුව එයා මට අක්කා තමයි. නමුත් ඉතින් මටත් වඩා බාලයි කියලා දැනගෙන ඉන්නකොට මං කොහොමද අක්කා කියලා කතා කරන්නේ? ඔව් නේද? ඔව්. මේ එයා ෂෝක්ද? ඔව්. එයා හරිම ෂෝක්. ඔයාට කියන්න එයා අපේ ගෙදරට ආවට පස්සේ අමුතු එළියක් තියෙනවා. ඒ කියන්නේ එයා පහනක් වගේ. ඔව්. එයා අපේ ගෙදරට ආවට පස්සේ අපේ ගෙදර ඉන්න හැමෝම සතුටින් ඉන්නවා. අපේ අම්මයි තාත්තයි එයාට හරිම ආදරෙයි. එහෙමද? ඒ කියන්නේ ඔයාගේ අම්මයි තාත්තයි මටත් එහෙම ආදරේ වෙයිද? මගේ අම්මයි තාත්තයි? ඔව්. ඔව්, අනිවාර්යෙන්. එහෙම වුණාට ඉතින් මං දුප්පත්නේ. ඒ නිසා මට එච්චර ආදරේ වෙන එකක් නෑ.